මුලින්ම මේ සල්ලි හොයන්න කියලා අන්තර්ජාලයට මේ ඉන්ටර්නෙට් එකට එන අයට මේක වැදගත් වෙනවද? මේක වැඩ කරන්න පුළුවන්ද? ඔයා රුපියලක්වත් මේ වෙන්දි අන්තර්ජාලය හරහා ඉන්ටර්නෙට් එක through ඔයා සල්ලි හම්බ කරලා නැත්නම් මේක සක්සස්ද? ටයිප් කරලා සල්ලි හොයන්න එහෙම නැත්නම් පොඩි පොඩි ජොබ්ස් කරලා සල්ලි හොයන්න. ඇත්තට මේවා හරියනවද? ඇත්තට මේවා වැඩ කරනවද? සාමාන්‍යයෙන් අපිට normal website එකක් refer කරන්න පුළුවන් නම් internet access ගන්න පුළුවන් නම් සාමාන්‍ය mobile device එකක් මගේ laptop එක හරි PC එකක් හරි අපිට සාමාන්‍ය use කරන්න පුළුවන් නම් තියෙනවා jobs තියෙනවා. හැබැයි එතනදී එක දෙයක් එක skill එකක් බලාපොරොත්තු වෙනවා. ඒක තමයි YouTube එකේ ඔයා ඇවිල්ලා how to make money සිංහල කියලා ගැහුවොත් ඔයාට ඕන තරම් වීඩියෝස් තියෙනවා YouTube එකේ බලන්න සල්ලි හම්බ කරන්න පුළුවන්. මේ සමහර ඒවා තියෙනවා සමහර කියලා ටයිප් කරලා සල්ලි හොයන්න එහෙම නැත්නම් පොඩි පොඩි ජොබ්ස් කරලා සල්ලි හොයන්න මේ විදිහට ගොඩාක් වීඩියෝස් ඔයාට මලා ගන්න පුළුවන් YouTube එක through. ඇත්තට මේවා හරියනවද මේක කරලා තියෙනවද කියලා කවගෙන් හරි ප්‍රශ්නයක් අහුවොත් මේක සාර්ථක කොච්චරද කියලා අහුවොත් ඇත්තටම percentage එක විතර නම් මට කියන්න බෑ. නමුත් මමත් මේවා කරලා තියෙනවා. ඇත්තට මේවා වැඩ කරනවද? සල්ලි ගෙවනවද? මෙහෙම ප්‍රශ්නයක් આવොත් ඔව් සල්ලි ගෙවනවා. මෙයා වැඩ කරනවා. අවුලක් නැහැ. ෂේප් එක කරගෙන යන්න පුළුවන්. මේ මයික්‍රෝ ජොබ්ස් වගේ දේවල් ඔය සයිට්ස් කිහිපයක් තියෙනවා. ගොඩක් අය දන්න මම නම් වශයෙන් කියන්නේ නැහැ. ඒ සයිට්ස් වල වැඩ ගන්න පුළුවන්. යම් කිසි මුදලක් හොයන්න පුළුවන් කියලා කියනවා. සමහරක් අය කියනවා දවසට 1000ක් හොයන්න පුළුවන්. සමහර අය වගේ 3-6 වුණත් කරන්න පුළුවන්. අපි දිගටම කරනවා. මේ වෙනට කියන ලොකු කතාවක් කියනවා. මම කතා කරන්නේ මේක නෙමෙයි. මුලින්ම මේ සල්ලි හොයන්න කියලා අන්තර්ජාලයට මේ ඉන්ටර්නෙට් එකට එන අයට මේක වැදගත් වෙනවද? මේක වැඩ කරන්න පුළුවන්ද? ඔයා රුපියලක්වත් මේ වෙන්දි අන්තර්ජාලය හරහා ඉන්ටර්නෙට් එක through ඔයා සල්ලි හම්බ කරලා නැත්නම් මේක සක්සස්ද? මේකට තමයි පොඩ්ඩක් මම ඩීප් කතා කරන්නේ. මේ ගොඩක් වැදගත් ඒ ස්කිප් කරලා බලන්න. මොකද ඔයා සල්ලි හොයන්න බලාපොරොත්තු ඉන්න කෙනෙක් නම් සෝෂල් මීඩියා හරහා හරි එහෙම නැත්නම් මේ ඉන්ටර්නෙට් එක හරහා හරි මේ වෙබ්සයිට්ස් හරහා හරි ඔයාලට මේ ගොඩක් වැදගත් වෙයි. ඉතින් විශේෂම කාරණේ මේ වගේ සල්ලි හොයන්න පුළුවන්. බැරි නෑ පුළුවන්. කරගෙන යන්න කොහොමද? ඔයා හිතනවාද මේක ලේසි කියලා? ඇත්තට මේ මයික්‍රෝ ජොබ්ස් කියලා දේවල් වල සමහරක් ඒවා දෙනවා ෆලෝ කරන්න දෙනවා. ලයික් කරන්න දෙනවා සමහර පේජස් වල. සමහර ඒවා දෙනවා රෙජිස්ට්‍රේෂන් ෆෝම්ස් ෆිල් කරන්න දෙනවා. කැප්චර් කරන සමහර ඒ කියන්නේ සමහර සයිට්ස් වල තියෙනවා රීකැප්චර් එක ෆිල් කරලා ඒ වගේ යම්සි මුදලක් ගන්න. සමහර ටයිප් කරලා හරි. ඔය ක්‍රම සහ විදි තියෙනවා නැත්තේ නැහැ. ඔවා සාර්ථකයි කියලා කියන්නත් පුළුවන්. ඔව් වැඩ කරනවා ගවුලක් නැහැ. පේමන්ට් එක සමහර ගොඩක් වෙලාවට PayPal through දෙන්නේ. සමහරක් වෙලාවට පේනිය වගේ මේකක් ගන්න පුළුවන්. නැත්නම් ඊට අමතරව තවත් ඔය ක්‍රම වලින් මුදල් ලබා ගන්නත් පුළුවන්. නැත්නම් හැම කරන අයත් ඉන්නවා. ඒතර YouTube එකේ තියෙන වීඩියෝස් ඇත්තටම සාර්ථකද? ඔය සල්ලි හම්බ කරන්න පුළුවන් මෙන්න මේමයි කියන වීඩියෝස් ඇත්තටම සක්සස්ද? ඔතන පුංචි ප්‍රශ්නයක් තියෙනවා. මම මෙතනින් අර මින් මට්ටමේ ලෙවල් එකේ ඉඳන්ම කතා කරන්න මොකද්ද මේ සීන් එක කියලා. ඔය වැඩේ මට කරන්න පුළුවන් ගොඩක් වෙලාවට. ඒ කියන්නේ මම YouTube channel එකක් කරන කෙනෙක් සහ මට හිතන්න අපි දැන් මට සාමාන්‍යයෙන් 14000ක් වගේ audience එකක් ඉන්නේ. අපි හිතමු මේ මට 50000ක් වගේ audience එකක් ඉද්දී මට පුළුවන් මේ content එක මේ විදිහට මේ සල්ලි හම්බ කරන්න පුළුවන් කියලා proof පිටින් පෙන්නන්න පුළුවන්. කොහොමද ඒක කරන්නේ? ඇත්තටම ගොඩක් වෙලාවට ඔය මයික්‍රෝ ජොබ්ස් කරද්දී සමහර site වල සමහර ඒවා නෑ සමහර site වල අපිට පුළුවන් තාය මේකට join කරගන්න. referral වලින් අපිට commission එකක් හම්බ වෙනවා. මේ referral commission එක සෑහෙන ලොකුයි content creator කෙනෙක් මේ වැඩේට වැස්සන් පස්සේ. ඒ දන්නවා ඔයාගේ audience එකේ ඉන්නවා. දැන් අපි තුමු referral එකකින් සමහරවිට 0.10ක් විතර ඩොලර් ප්‍රමාණයක් referral එකකින් හම්බ වෙනවා කියලා හිතන්නකෝ. හිතන්න යන 50000කට audience එකක් ඉන්නවා. එයාගේ ඒ වීඩියෝ එක අපි හිතමු සමහරවිට ලක්ෂයක් විතර ගේන් කියලා ගොඩක් අය හොයන මේ විදිහේ content එකක් ගන්න. එහෙම වුණොත් ඔයා හිතන්න referral වලින් අර කොච්චර ගාණක් වන්න පුළුවන් වේද? ඉතින් ඒක දකින අපි ඒක හරහා මෙයා මෙච්චර මුදලක් උපයලා තියෙනවා කියලා අපි වැඩවලට බැස්සොත් අපිට ඒක සක්සස් වෙන්න බෑ. ඔයාට එහෙම audience එකක් නැත්නම් referral වලින් ඔයාට හොයන්න බෑ නම් ඔයාට ඒක කරන්න බෑ. ඒ තරම් හොයන්න බෑ. ඒතර මේ පුංචි වැඩ කරලා හොයන්න පුළුවන්. ඒතකොට මේක continuously කරගෙන යන එක තමයි ඔයාට ගේම තියෙන්නේ. මම මේ මයික්‍රෝ ජොබ්ස් කරලා සල්ලි හොයන්න බලාපොරොත්තු වෙනවා නම් නිකන් ඉන්න ටයිම් එකේ ඔයාට පුළුවන් මේක continuously කරගෙන යන්න ඕනේ. මේක නවත්තන්න එපා. එහෙම වුණොත් තමයි ඔයාට පුංචි ජොබ් වලින් පස්සේ ඔයා එතන වැඩ කරලා තියෙන විදිහ ඔයා අරන් තියෙන ජොබ් සහ ඔයා රිජෙක්ට් කරලා තියෙන මොනවාද ඔයා හරියට වැඩ කරලා තියෙන මොනවාද ඔයාගේ පෙන්ඩින් මොනවාද මේ පිළිබඳව හොඳ අවබෝධයක් ඒ ඔඩියන්ස් එක ඒ වෙබ්සයිට් එක through ඒක ඩිටෙක්ට් කරලා එතනින් එහාට ඔයාට ඊට වඩා ලොකු මුදලක් ගෙවන ජොබ්ස් ඔයාට හම්බෙන්න පුළුවන්. මේ ජොබ් කියලා කියන කොච්චර වගේ මුදලකින්ද ඔයා පටන් ගන්න. ගොඩක් ජොබ්ස් තියෙන 0.01 එහෙම නැත්නම් 0.1 ඒ වගේ ගොඩක්ම බලන්න මේ කන්වර්ට් කරන ඩොලර්ස් වලින් රුපීස් වලට කොච්චර අඩු මුදලද? සමහර ඒවා රුපියල් 10ක් වගේ. සමහර ඒවා එච්චරත් නෑ. රුපියල් 8ක් 5ක් සමහර ඒවා එහෙම ඉතාමත්ම පුංචි මුදල් තමයි තියෙන්නේ. මේ හම්බෙන්නේ. ඉතින් ඔයා හිතන්නේ
ඔයා පැය දෙක තුනක් මේක් කරනවා කියද්දී ඔයාට ඒ හම්බෙන මුදල ඔයා රුපීස්වලට කන්වර්ට් කරන් පස්සේ සමහරකට ඔයාට ඊට වඩා ලොකු මුදලක් ඔයාගේ data charges වලට ගිහින් තියෙන්න පුළුවන්. ඒක නිසා මයික්‍රෝ ජොබ්ස් සහ මේ වගේ ජොබ්ස් කරද්දී සැලකිලිමත් වෙන්න ඔයා මේක කරනවද නැද්ද කියන එක පිළිබඳව. මොකද ඔයාට ඉන්නේ content creator කෙනෙක් YouTube එකේ දැක්ක පළියට මේක කරන්න උත්සාහ කරන්න එපා. මොකද එයාට ඉන්නවා audience එකක් referral වලිනුත් එයාට ගන්න පුළුවන්. ඉතින් ලොකු audience එකක් යට මුකුත් කරන්න නැතුව ඒ site එකට කට්ටියව එකතු කරගන්න එක referral commission එක through විතරක්ම ගන්න පුළුවන්. සමහර sites එහෙම නැහැ. එතකොට එයාට ඒක වැඩ කරලා වෙන්න ඕනේ. ගොඩක් content creatorsලා මම දැකලා දෙනවා YouTube එකේදී සයිට් එක අඳුන්ලා දෙනවා මෙන්න මෙහෙම හොයන්න පුළුවන් කියලා කියනවා. නමුත් ඒක ප්‍රැක්ටිකලි එයා කරලා එයා ඒකේ withdrawal එකක් ගන්නක්වත් එහෙම නැත්නම් මෙන්න මේ දින මම හොයපු මුදල කියලාත් කියන ප්‍රමාණය ගොඩක් අඩුයි. ගොඩක් සමහරක් අය ඉන්නවා එහෙම නොකර නමුත් සුළුතරයක් ඉන්නවා මෙන්න මෙහෙම හොයන්න පුළුවන් කියලාත් ඒක පිළිබඳව කතා බහ කරන සහයක පෙන්නන මෙන්න මේ දේවල් වලින් කියලා සම්පූර්ණ ඩීප් එක පිළිබඳ අවබෝධයක් ලබා දෙන අය ඉන්නවා. ඒකට මයික්‍රෝ ජොබ්ස් කරනවා කියන එක ලේසි පහසු දෙයක් නෙමෙයි. ඔයා හිතනවා නම් මේ account එක කියන්නේ මොකක්ද site එකට register වෙලා ඊට පස්සේ ඒකේ තියෙන පුංචි වැඩ කරනවා කියලා. ඉතින් ඒක ලොකු කාලයක ආදැමීමක්. ඔයාට ඊට වඩා දෙයක් කරන්න පුළුවන් ඒ time එක ඉතුරු කරගෙන. මොකක්ද දැන් ඊට පස්සේ කරන්න පුළුවන්? දැන් ඔයා ආවේ ඉන්ටර්නෙට් වලට එනවා. දැන් ඔයාට ඕනේ මොකක් හරි දෙයකින් සක්සස් වෙන්න අපි සක්සස් කියන එක ලයින් කරනකොට ඔයාට ඕනේ යම්කිසි මුදලක් උපය ගන්න. ඔයාගේ සාමාන්‍යයෙන් ඔයාගේ day to day activities වලට ඔයාලා යම්කිසි මුදලක් ඕනේ. pocket money එකක් හරි ඕනේ. මේක හොයා ගන්න පුළුවන් වෙන ක්‍රම මොනවාද කියලා ඔයාගෙන් ප්‍රශ්නයක් එන්න පුළුවන් අනිත් පැත්තට. එතකොට ඒ තියෙන ප්‍රශ්නට උත්තරේ විදිහට ඔයාට පුළුවන් නම් ස්කිල් එක ඩෙවලොප් කරගන්න මේක පට්ට වැදගත් වෙනවා. මොකද මේක හේතුව දැන් ස්කිල් එකක් කිව්ව ගමන් මතක් වෙන්නේ graphic design, එතකොට web development මේ වගේ දේවල් කොහොමද කරන්නේ, තව 3D animation, 5 එකේ වැඩ කරන. නෑ ඒක විතරක් නෙමෙයි. ඒක වැදගත් වෙනවා නැත්තේ නැහැ. නමුත් ඊට අමතරව කරන්න දේවල් මේක තුල තියෙනවා. මේක තුල ඊට අමතරව කරන්න දේවල් තියෙනවා නැත්තේ නැහැ. එතකොට ඔයාලා හිතනවා නම් ඒක විතරයි කියලා නෑ. එහෙම දෙයක් නෙමෙයි. ඊට වඩා දේවල් තියෙනවා. ඔයා නිකමට දැන් මම ළඟදී පොඩ්ඩක් බැලුවා මේ මොනවාද තියෙන ස්පාර්ට් ටයි. දැන් මටත් සාමාන්‍ය මාත් යම් මේ කන්ටෙන්ට් ක්‍රියේෂන් තමයි මම කරන්නේ යම්කිසි මුදලක් උපයන්න කියලා බලාපොරොත්තු වෙන්නේ. නමුත් ඊට අමතරව මොකක් හරි දෙයක් කරන්න ඕනේ කියලා මාත් අදහසක් හද පොඩ්ඩක් රිෆර් කරලා බලද්දී මට හම්බෙච්ච දෙයක් තමයි මේ කිසිම ස්කිල් එකක් වෙන කිසිම ස්කිල් එකක් නැහැ. සාමාන්‍යයෙන් අපිට normal website එකක් refer කරන්න පුළුවන් නම් internet access ගන්න පුළුවන් නම් සාමාන්‍ය mobile device එකක් මගේ laptop එක හරි PC එකක් හරි අපිට සාමාන්‍ය use කරන්න පුළුවන් නම් තියෙනවා jobs තියෙනවා. හැබැයි එතනදී එක skill එකක් බලාපොරොත්තු වෙනවා. ඒක තමයි ඔයාට fluently English language එක හසුරවන්න පුළුවන් වෙන්න ඕනේ කියන එක. ඒ දේ ඔයාට තියෙනවා නම් ඕන තරම් job opportunities තියෙනවා English language එක විතරක් පාවිච්චි වෙන. ඒ කියන්නේ මම මෙතනට අර native speaker කෙනෙක් විදිහටම ඒ වගේම ඔයාට පුළුවන් නම් English language එක හසුරවන්න ඔයාට තියෙනවා online ඕන තරම් job opportunities language එක විතරක් භාවිතා කරලා. ඒතර මේක හරහා දැන් මම කියන්න උත්සාහ ගත්තේ ඔයා content creator කෙනෙක් විදිහට YouTube එකට එනවට වඩා ඔයාට පුළුවන් skill එක develop කරගෙන යම්කිසි platform එකකට එන්න. ඒතර social media ඕන එකකට එන්න පුළුවන්. දැන් උදාහරණයක් ගත්තාම ඔය මයික්‍රෝ ජොබ්ස් කරන එක හරහා මං කියන්නේ ඒක සක්සස් නෑ කියලා. සක්සස් ඇති සක්සස් වෙච්ච අය ඉන්නවා මේ එහෙම කරන අය ඉන්නවා. නමුත් ඒක ඇත්තට හිතන තරම් ලේසි නෑ. ලොකෝ කාලයක් කැප කරනවා. නමුත් ඊට වඩා ඔයාට ඒ කියන්නේ වර්තමානයේ සහ වාගේ අනාගතයට වැදගත් වෙන විදිහට මොකක් හරි ස්කිල් එක ඩෙවලොප් කරගන්න එක පට්ට වැදගත් වෙනවා. එතකොට දැන් මම අර graphic designing සහ web development ඒ වගේ ගොඩක් අය කතා බහ වෙනේවනේ. ඒ වගේ කොට ඉගෙන ගන්න පුළුවන් නම් ආසාවක් තියෙනවා ඒක කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ freelancing site එකකට join ලා normal එක කරගෙන යන්න. ලේසි නෑ. ටිකක් කට්ටක් කන්නවා සහ ඉතින් ඔයාලා පුළුවන් මොකක් හරි අලුතෙන් පටන් ගන්න ආයතන තියෙනවා. යාලට වෙබ්සයිට් එකක් අවශ්‍යලා තියෙනවා. දැන් ඒ වගේ යාලා graphic design වැඩවලට ඔයාලා මේවට join වෙන්න පුළුවන්. යාලට ඒ ඔයා කරපු දේවල් පෙන්නලා එහෙම ඔයාට පොඩ්ඩක් ඒ communication එක තියාගෙන ඔයාට ඒ වැඩේ කරගන්න පුළුවන්. එහෙම normal එක කරගෙන යන්න පුළුවන්. ඒ අවස්ථාවන් තියෙනවා. නමුත් දැන් මේ graphic designing, ඔය web development, ඔය ඒ වගේ කියන අර කුටාක් අය කතා වෙන මාතෘකාව වලින් බැහැරව ඔයාට පුළුවන් English language එක develop කරගන්න. මම බලනවා ගොඩක් job opportunities තියෙනවා. ඉතින් ඒක හරහා ඔයාට ඉතින් ඇත්තට මේක ගොඩක් වෙලාවට English language කියන එක සාමාන්‍යයෙන් කොහොමද දැනගත් වෙලා දෙන්නේ. එතකොට අර micro jobs කරන්න කන කට්ට වඩා ඔයා හිතන්නේ දැන් සාමාන්‍යයෙන් මම බැලුවන් පස්සේ සමහර sites වල තිබ්බා දවසට $10 15 වගේ 10ක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි රුපියල් 300 ගණන් ගත්තා 3000ක් විතර මුදලක්. මයික්‍රෝ ජොබ්ස් කරේ එන කට්ට කරනවා පොඩි වැඩක් කරලා සාමාන්‍ය යාලා කියලා විදියට එක්ක ඒ සයිට් එක බලා ගන්න සමහරක් අපිට කමියුනිකේෂන් ස්කිල් එක තියෙන සෑහෙන්න ඒ වගේ මොකක් කරේ වැඩ කරන ඒ වගේ ගොඩක් දේවල් වලට මේ ලැන්ග්වේජ් එක භාවිතා කරනවා. ඒතර ඒ වගේ දේවල් පවතින. ඒතර ඔයාගේ මොකක් හරි ස්කිල් එකක් තියෙනවා නම් ඔයාලට චිත්‍ර අඳින්න පුළුවන් නම් ඔයාලට නටන්න පුළුවන් නම්
මේ දේවල් හරහා ඔයාට පුළුවන් යම්කිසි විදියකින් ඉන්කම් එකක් ගන්න මේ මයික්‍රෝ ජොබ්ස් කියන රැල්ලට යන්නේ නැතුව. මොකද ඒක ගොඩක් අය කරන දෙයක්. අර හැමෝම කියන නිසා කරනවා. එහෙම කරන්න පුළුවන් කියලා. නමුත් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් කිව්ව පළියට කරන්න එපා. මොකද එයාට ඉන්නවා රෙෆරල් ඔඩියන්ස් එකක්. රෙෆරල් එක through එයාට ලොකු ඉන්කම් එකක් වන්න පුළුවන්. ඒව සයිට් වලින්. ඒක නිසා ඒක පිළිබඳව ලොකු අවබෝධයක් දෙන්න එපා. ඒක පිළිබඳව අවබෝධයක් ඇතුව ඔයා කරනවද නැද්ද කියන එක ඔයාගේ තීරණය. මං කියන්නේ ස්කිල් එක ඩෙවලොප් කරගන්න එක සෑහෙන වැදගත් වෙනවා. ඊට පස්සේ තව පුංචි කාරණයක් කියන්නම්. ඔයා දැන් YouTube වලට එන්න එපා. YouTube වලට එන්න එපා කියන හේතුව ඔයා මුලින්ම කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට සෝෂල් මීඩියා වලට එනවා. ඔයා ඉන්න ඕන හොඳ ප්ලැට්ෆෝම් එක තමයි TikTok ප්ලැට්ෆෝම් එක. TikTok ප්ලැට්ෆෝම් එකට එන්න. මොකද ඒක through ඔයාට පුළුවන් ඉතාමත්ම බිඳුවේ ඉඳලා ඉතා ඉක්මනින් ඒ කියන්නේ මේ දැන් බිඳුවේ ඉඳලා 10000ක් විතර සතියෙන් ගන්න පුළුවන් කියන එක නෙමෙයි. හැබැයි බැරි කමකුත් නැහැ. සබ්ස්ක්‍රයිබර් මේ ෆලෝවර්ස් 10000ක් විතර ගන්න එක බැරි කමකුත් නැහැ. නමුත් ඔයාට පුළුවන් TikTok එකේදී ඉතාමත් සරලව ඔයාට යන වියදම අඩුයි, ඔයාට යන කොස්ට් එක සහ ඊට යන ටයිම් එක ගොඩක් අඩුයි. මේ දේවල් අඩුවෙන් ඔයාට YouTube වලට වඩා ඉතා පහසුවෙන් TikTok platform එකට එන්න පුළුවන්. සහ audience එකේ ඉන්න ගොඩක් එයාලා ගොඩක් active audience එකක් ඉන්න TikTok එකේ YouTube වලට සාපේක්ෂව මම හිතන විදිහට මට දැනෙක් විදිහට මගේ ඇනලිටික්ස් අනුව ඒක නිසා ඔයාලට ඉතාමත් ලේසියෙන් TikTok platform එකට එන්න පුළුවන්. ඔයා යම්කිසි skill එකක් දැන් උදාහරණයක් ගත්තම ඔයාගේ drawing skill එක තියෙනවා, ඔයාගේ dancing skill එක තියෙනවා, ඔයාගේ singing skill එක තියෙනවා. මේ දේවල් YouTube වලට එන්න කලින් ඔයාට පුළුවන් TikTok platform එක through ඔයාට ඒ skill එක develop කරගන්න පුළුවන්. එතකොට එහෙම skill එකක් ඔයා develop කරගෙන එනවනම් ඔයාට දැන් ඔයාට English language එක එන fluently කතා කරන්න පුළුවන්. ගැටලුවක් නැහැ නේ TikTok platform එකට. දාර වගේ මාකරි ඔපචුනිටිස් වල තියෙන ඒවත් එක්ක එන්නේ TikTok platform එකකට එන්න. ඔයාලට පුළුවන් ඒක ගැන කතා කරන්න. යටින් මාකරි කියන්නේ ඔයාටම යුනික් වෙච්ච content එකක් හදාගෙන ඔයාට ඒක කරන්න පුළුවන්. ඊට පස්සේ ඒකත් එක්ක ඔයාගේ YouTube channel එකක් link කරන්න. එහෙම වුණොත් ඔයාලට පුළුවන් මේක කියන තරම් ලේසි නෑ. නමුත් ඔයාලා මේක ටික ටික develop කරගෙන ගියොත් ඔයාලට TikTok එකේ audience එක හරහා ඔයාලට පුළුවන් YouTube එකකට එයාලා එකතු කරගන්න. ඊට පස්සේ YouTube එකට AdSense revenue එකක් ගන්න පුළුවන්. මේක හරියට කරගෙන ගියොත්. මේම කරලා ගොඩක් අය ඉන්නවා. මම දැකලා තියෙනවා දැන් ලංකාවේ ඉන්න ගොඩක් content creatorsලා කෙලින්ම ඉන්නේ TikTok එකට. TikTok එකකින් audience එක ඉතාමත් ඉක්මනින් හදා ගන්නවා. ඊට පස්සේ යාලා ඒකම YouTube වලට බයනවා. ඉතින් YouTube එකේ අර audience එකම ගන්න පුළුවන්. ඒක නිසා මේ ගැටලුවක් නැහැ. ගොඩක් මහන්සිලා අපි වාට ඒ වැඩේ කරගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් මම මේ කතා කරේ මයික්‍රෝ ජොබ් එකක් කරනවද? එහෙම නැත්නම් ඔයා ඔය YouTube වල තියෙන මොකක් හරි ස්කිල් එකක් ඩෙවලොප් කරගන්නවද? නැත්නම් මයික්‍රෝ ජොබ් එකක් කරනවද ස්කිල් එක ඩෙවලොප් කරගන්නවද? මොකක් හරි වෙන දෙයක් කියන්නේ. ඒ කියන්නේ ඔයාට පුළුවන් වෙන විදිහකින් මුදලක් උපයනවද? මෙන්න මේ කාරණා තුන ගත්තන් පස්සේ ඔයා මොකද්ද කරන්න ඕනේ? මෙන්න මේ තුනේ හරහා ඔයා යම්කිසි මේ දැන් සම්පූර්ණ අල්ටිමේට් ගෝල් එක වෙන්නේ යම්කිසි මුදලක් උපයන එකනේ. එතකොට ඔයාට මේ content create කරලා එහෙම නැත්නම් මේ social media through ගොඩක් වෙලාවට content creation එක තියෙන්නේ ඒක හරහා එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඒ දෙයින් බැහැර වෙලා ඔය micro jobs වගේ දේවල් කරන එක. එහෙම නැත්නම් මොකක්ද skill එක develop කරගන්න. ඔය skill එක develop කරගන්න කියන එක සෑහෙන වැදගත්. මොකද ඔයාට ඒක අනාගතයේදී පාවිච්චි කරන්න පුළුවන්. මොකක්ම හරි skill එක. ඔයාගේ තියෙන ඔයාට තියෙන සහජ skill එකක් තියෙන සහජ හැකියාවන් කියන එහෙම දෙයක් එහෙම නැත්නම් වෙනමින් ඉගෙන ගන්න දෙයක් වෙන්න පුළුවන්. යම්සි දෙයක්. ඒ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මයික්‍රෝ ජොබ්ස් කරන අය තියෙනවා. එපා කියන්නේ කරන්න try කරලා බලන්න. ඒක කොච්චර දුරට සාර්ථකද ඒක ඔයාට පහසුවද කියන එක පිළිබඳව අවබෝධයක් තියාගන්න. සහ ඒ වගේම YouTube වගේ එහෙම නැත්නම් මේ අනිත් ඉතින් ඔයාලා පුළුවන් මේ skill එකම ඔයා develop කරගන්න skill එකම අනිත් පැත්තට social media through ඒකට audience එකක් හදාගන්න. ඉතින් මේ සමස්තය කතා කරේ සල්ලි හොයන්න බලාපොරොත්තුෙන් YouTube වලට සල්ලි හොයන්න බලාපොරොත්තුෙන් social media වලට සහ මේ ඉන්ටර්නෙට් වලට එන අයට මෙන්න මේ ප්‍රශ්න තියෙනවා. මේ ප්‍රශ්නට හරි සරල බිම්මට්ටමේ නම් පිළිතුරක් දුන්නේ ඇත්ත කතාව මේ. ඉතින් ඔයාලට කරපුවා. ඉතින් මේ එකක්වත් ලේසි දේවල් නෙමෙයි. මහන්සිලා කරන්න ඕනේ. මයික්‍රෝ ජොබ්ස් පවා මහන්සිලා කරලා හොයනා ඉන්න ඕන තරම්. ඒ වගේම අනිත් වඩාත් ඒ විදිහට තමයි ස්කිල් එක ඩෙවලොප් කරගන්නවා කියන එක ඊට වඩා ගොඩක් වැදගත්. මොකද හේතුව ඒක ඔයාලා අනාගතේ තුනත් පාවිච්චි කරපුවා. ඒක නිකන් අර ඉන්වෙස්ට්මන්ට් එකක් වගේ. ඉතින් මේ පිළිබඳ අවබෝධයක් ඇතුව මේ දේවල් හොයලා බලන්න. මොනවා හරි ගැටලුවක් තිබ්බොත් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. අපි ඒ පිළිබඳව කතා කරමු. Thank you.